අයිබෝන් අද මේ වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මාජින් ට්‍රේඩින් ගැන. රයිට් ඒක ගොඩක් කටි අහපු වීඩියෝ එකක් මේ ගැන පොඩ්ඩක් කතා කරන්න කියලා. සමහර අයට මේ මාජින් ගැන කිසිම අයිඩියා එකක් නැහැ. මොකද්ද මේක කොහොමද මේක යූස් කරන්නේ කියන එක. මේ ලෙවරේජ් එක ගන්නෙ කොහොමද කියන එක. සමහර කටි යූස් කරනවා. යූස් කරාට මේක හරියට කරගන්නේ කොහොමද කියන එක අයිඩියා එකකුත් නැහැ. හුඟක් කටි කියලා ස්ටක් වෙනවා. රයිට් එතකොට මේ දැන් අද මේ දවස්වල වෙන ඩවුන්ෆෝල් එකට මේ මාජින් ක්ලියරන්ස් එකත් එක හේතුවක්. රයිට් මොකද උඟ කට්ටියට දාන්න සල්ලි නැහැ. එතකොට ඒක සෙටල් කරන්නේ මාජින් තියෙන ෂෙයාර්ස් සෙල් කරලා. රයිට්. ඉතින් මම හිතුණා මේ වීඩියෝ එක ගැන පොඩ්ඩක් කතා කරන්න කියලා. හරි. ස්නෝබෝල් ඉෆෙක්ට් and margin trading. රයිට්. ස්නෝබෝල් කියන එක ඔයා දන්නවා. ස්නෝබෝල් එක පුංචියට පටන්ගෙන. රයිට්. ඒක යන්න ලොකු වෙන්න ටික ටික යනකොට මේක ලොකු වෙනවා. ඒ වගේ මාජින් එකත් එහෙමයි. මාජින් එක අප් ට්‍රෙන්ඩ් එක ගත්තාම මාජින් එක මාජින් ෆැසිලිටි එකත් ලොකු වෙලා යනවා. ඊට පස්සේ ඕක අන්මැනේජබල් ලෙවල් එකකට එනවා. හරි. දැන් මොකද්ද අපි මේ මාජින් කියන කතාව මොකද්ද කියනකෝ. දැන් අපි ඔයාලට දැන් අපි ඉන්වෙස්ට් කරන්න කියන ඉන්වෙස්ට් කරද්දී වගේ පර්සනල් මනි තියෙන ඉන්වෙස්ට් කරන්න පුළුවන් සල්ලි වගේ FD හරි මොනවා හරි රයිට්. ඊට පස්සේ එතනින් එහාට තව ගන්න ඕන රයිට්. එතනින් එහාට මොනවද කරන්න ඕන නම් ඔයා ගන්න ඕන මොකක් හරි තව ඇඩිෂනල් මාජින් එකක් රයිට්. ඒතකොට ඒකත් එක තමයි ඔයාගේ ලොකු මේ වැඩිපුර your trading power එකේ ඉන්නේ රයිට්. එතකොට ඒක මේ ඇඩිෂනල් මාජින් කියන එක බ්‍රෝකර් ක්‍රෙඩිට් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගත්ත පර්සනල් ලෝන් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාජින් ප්‍රොවයිඩර් කෙනෙක් through ගත්ත ෆැසිලිටි එකක් වෙන්න පුළුවන්. හරි? එතකොට දැන් අපි කොහොමද ඇඩිෂනල් ෆන්ඩින් කොහොමද හොයාගන්නේ? එකක් තමයි ඔයාලට පර්සනල් ලෝන් එකක් ගන්න පුළුවන්. පර්සනල් ලෝන් එක සමහර ඒවා කෙලිම කියලා ගන්න පුළුවන්. ෂෙයා මාකට් එකේ ඉන්වෙස්ට් කරනවා කියලා. එහෙම නැත්නම් ඉතින් වෙන මොකක් හරි රීසන් එකක් කියලා. එක්සෙකියුටිව් ලෝන් එකක් ඔය එකක් අරන් දාන්න පුළුවන් මාකට් එකට. හරි? ඒක දානවා නම් රිටර්න් එකක් ගන්න පුළුවන්. ඒවා බලලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ දැන් ඔය සමහර කට්ටිය ඉන්නවා පේරන්ට්ස් ලගේ සල්ලි ෆැමිලි එකේ කට්ටියගේ සල්ලි ඉල්ලගෙන මාකට් එකට දාන කට්ටියත් ඉන්නවා ඇඩිෂනල්. හරි. දැන් ඒව තමන් ගතේ කන්ට්‍රෝල් එකනේ. පර්සනල් ලෝන් එක වුණත් ඒක මේක උඩ පල්ලෙහා ගියා කියලා ප්‍රශ්නයක් නෑ. පර්සනල් ලෝන් එක අනිත් ඉන්කම් එකකින් සෙටල් කරන්න පුළුවන්. හරි. ඒතර ඔයාගේ ට්‍රස්ටඩ් ඔයාගේ ෆැමිලි එකෙන් ගත්ත අයගෙන් වුණත් උන ලෝන් එක ඔයාලට කියන්න පුළුවන් මේක පල්ලෙහාට ගියොත් හරි මේක අපුණාට පස්සේ මම සෙටල් කරන්නම් කියලා මොනවා හරි කියලා එක ෂේප් කරගන්න පුළුවන් නේ. හරි. හැබැයි මාජින් වලට ගියොත් හරි බ්‍රෝකර් ක්‍රෙඩිට් වලට ගියොත් හරි ඒ වැඩේ කරන්න බෑ. මොකද එතන රූල්ස් ඇන්ඩ් රෙගියුලේෂන්ස් කීපයක් තියෙනවා. දැන් ඔයගොල්ලෝ මම මාජින් එක ඉස්සෙල්ලා කියලා ඉන්නවා. දැන් මාජින් එකක් කියන්නේ දැන් මාජින් ප්‍රොවයිඩර්ස්ලා ඉන්නවා. right basically banks right සම්පත් එක දෙනවා ඊට පස්සේ HNB දෙනවා සෙලාන් දෙනවා right අමාන බැංක් එක සිලෙක්ටඩ් අයට දෙනවා ඊට පස්සේ non banking financial ගත්තාම මම දැකලා තියෙනවා මේ CDB එකෙන් දෙනවා ඊට MBSL එකෙන් තියෙනවා dialog finance වගේ ආයතන කීපයක් තියෙනවා මාජින් ප්‍රොවයිඩ් කරනවා. ඒතර කොහොමද ඒක වෙන්නේ right ඒක වෙන්නේ ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකක් තියෙනවා right ඔය පෝර්ට්ෆෝලියෝ එක කස්ටඩි එකක් ඔයා මාජින් ප්‍රොවයිඩර් ගාවට යනවා right දැන් සමහර මාජින් ප්‍රොවයිඩර්ස් ලාගේ තියෙන රූල්ස් ඒගොල්ලෝ ඉල්ලන මේ ලෙවල් එකට වඩා එකක් දැන් සාමාන්‍ය HNB එක 50 මිලියන් විතර ඉල්ලනවා right ඒ වගේ පෝර්ට්ෆෝලියෝ එකකට තමයි ඒගොල්ලෝ මාජින් දෙන්නේ right එතකොට සාමාන්‍ය මේ කියන්නේ ලක්ෂය දෙකේ පෝර්ට්ෆෝලියෝ වලට මාජින් ගන්න බෑ right යම් ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඒක කරන්නේ කොහොමද? ඔයාගේ හිතන්න ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකේ තියෙන පෝර්ට්ෆෝලියෝ එකේ ෂෙයාර්ස් 20ක් තියෙනවා කියලා. ඔයා එකෙන් සිලෙක්ටඩ් 10ක් අරගෙන ඔයා ඒ 10ට මාජින් account එකක් ඕපන් කරනවා. right? එතකොට වෙන්නේ මොකද්ද? ඒ ෂෙයාර්ස් 10 වෙනම account එක transfer කරලා ඒ ෂෙයාර්ස් 10 value එකට right? එතන value එක define කරන විදිහක් තියෙනවා. right? පෝර්ට්ෆෝලියෝ value එකම නෙමෙයි. ඒකට ඒගොල්ලෝ දෙන weightage එකක් තියෙනවා. ඒකට ඒ වැලියු එකෙන් 150ක වට ඇඩිෂනල් බයින් පවර් එකක් ගන්න පුළුවන්. right එතකොට ඒ 50% මාජින් එක මේන්ටේන් කරන්න ඕනේ. එහෙම බැරි වුණොත් එහෙම ඔයා ඇඩිෂනල් ෆන්ඩ්ස් දාන්න ඕන. right මේ වගේ දැන් ඔය සෙල් කරන්නේ ඒකයි. ඇඩිෂනල් ෆන්ඩ්ස් දාන්න බැරි අය සෙල් කරලා සෙටල් කරනවා. right අන්න ඒ වගේ. ඔක තමයි මාජින් හැන්ඩල් වෙන විදිය. හරි ඊට පස්සේ තමයි අනිත් එක බ්‍රෝකර් ක්‍රෙඩිට්. දැන් සමහර අයගේ දැකලා ඇති සමහර අයට මාජින් කිසිම නැති වුණත් ඒගොල්ලෝගේ පෝර්ට්ෆෝලියෝ වැලියු එක තියෙනවා. තව ඇඩිෂනල් බයින් පවර් එකක් පෙන්නනවා. හරි. එතකොට මේ ඇඩිෂනල් බයින් පවර් එක දෙන්නේ කොහොමද? ඔය ලොකු බ්‍රෝකර් කම්පනීස් එතකොට කැපිටල් ට්‍රස්ට් හරි බාට්ලිට්, ඒෂියා සිකියුරිටීස් ආශා වගේ අයට
ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒගොල්ලොන්ගේ තියෙන ලිමිටඩ් ෆන්ඩින් right. එතකොට ඒගොල්ලොන්ට දෙන්න පුළුවන් කැපැසිටි එකක් තියෙනවා. දැන් ඒගොල්ලෝ බැංක්ස් නෙමෙයි right. එතකොට ඒගොල්ලන්ට දෙන්න පුළුවන් ලිමිට් එකක් තියෙනවා. ඒකේ යම් ප්‍රමාණයක් දෙනවා. හරි. එතකොට ඒකේ යම් ප්‍රමාණයක් දෙනවා කියන්නේ ඒගොල්ලෝ සිස්ටම් එකේ පෝර්ට්ෆෝලියෝ වැලියු එකෙන් percentage එක ඔටෝමැටිකලි බයින් පවර් එක හැදෙන්න හදලා තියෙනවා. හරි. එතකොට මේක යූස් කරලා ඔයාලට ෂෙයාර්ස් ගන්න පුළුවන්. right. සමහර ක්වික් ට්‍රේඩින් කරන්න පුළුවන් දවස් 3ක් ඇතුළත දැන් DVP එකකින් සෙටල් කරන්න ඕන. right. එහෙම කරොත් ඉන්ට්‍රස්ට් එකක් නැහැ. right. හැබැයි ඔයා එහෙම නොකරනවා නම් අපි හිතමුකෝ ඔයා අද මොකක් හරි කම්පැනියක් ගත්තා, ප්‍රයිම් ලෑන් හරි මොකක් හරි ගත්තා හිතන්නකෝ. ඒක ඔයාට සතියෙන් නෙමෙයි ඔයා සති දෙකක් විතර තියාගෙන ඉන්නවා. එතකොට මේ සති දෙක තියාගෙන ඉද්දී ඔයා ගත්ත ෂෙයා එකේ සෙලර් ඉන්නවනේ සෙලර්ට එක සෙටල් කරන්න ඕන. සෙලර්ට ඒ සල්ලි යන්න එපා. එතකොට ඒක කරන්නේ බ්‍රෝකර්. right. ඒ බ්‍රෝකර් තමයි මේ ෆන්ඩ්ස් එක දාලා එක සෙටල් කරන්නේ. හැබැයි ඒ වෙනුවෙන් ඔයා සෙටල් කරන්නේ නැති හින්දා සෙල් කරන්නේ නැති හින්දා ඔයා වෙනුවෙන් ඒක එයා සෙටල් කරලා ඉන්ට්‍රස්ට් එක charge කරනවා. right. සමහර දැන් normally broker credit එනකොට ඉන්ට්‍රස්ට් රේට් එක වැඩි. ඒගොල්ලෝ මම හිතන්නේ සෑහෙන ප්‍රමාණයක් ගන්නවා මට හරියට ගාන මතක නැහැ. 50 16 වත් යන්න පුළුවන්. right. හැබැයි දැන් ඊට වඩා වැඩි 20% වගේ යනවා ඇති. මාර්ජින් ට්‍රේඩින් ගත්තාම මෙතන ඒගොල්ලෝගේ තියෙන සමහර අය ෆික්ස්ඩ් යනවා සමහර අය ඇවරේජ් ලෙන්ඩින් රේට් ප්ලස් මේ ගාණක් වගේ කියලා කියනවා. හරි. ඒතර ඕක තමයි මේ වැඩේ වෙන විදිය. දැන් ඕක තව පොඩ්ඩක් ඩීටේල් ගිහිල්ලා දැන් කොතනද ඔයක හිර වෙන්නේ කොතනද වරදින්නේ කියන එක පොඩ්ඩක් කතා කරමු. දැන් මම මේ පෝර්ට්ෆෝලියෝ එකක් ගත්තා. right. පෝර්ට්ෆෝලියෝ එකේ තියෙන කම්පනීස් 7ක් තියෙනවා. right. A B B කියලා දාලා මම ඒකේ යම් ක්වොන්ටිටි එකක් දාලා තියෙනවා. මේ කොස්ට් එක දැනට තියෙනවා මේ යම් වැලියු එකක් තියෙනවා කියලා. දැන් මේව එච්චර හිතන්න එපා. right. දැන් මේක වැලියු කරපුවාම එනවා පෝර්ට්ෆෝලියෝ වැලියු එක 8.8 මිලියන්. right. එතකොට හිතන්න මේ ෂෙයාර්ස් ඔක්කොම ෆන්ඩමෙන්ටලි හොඳ සවුන්ඩ් ෂෙයාර්ස් නම් හොඳ ලික්විඩිටි තියෙනවා නම් ඔය කට්ටිය ඒකෙන් 100%ක්ම මාජින් දෙනවා. right. ඒ කියන්නේ මෙතන ටෝටල් එක ලක්ෂයක් වැලියු වෙනවා. ඒ ලක්ෂයටම මාජින් එකක් හම්බ වෙනවා. එතකොට මොකද වෙන්නේ මේ ටෝටල් වැලියු එකකින් 50% ඔයාලට ඇඩිෂනල් බයින් පවර් එකක් දෙනවා. එහෙම තමයි මාජින් කරන්නේ. right. එතකොට ඕගොල්ලෝ දැකලා ඇති හුඟක් වෙලාවට টপ 20 ගත්තාම සමහර ඒවා තියෙනවා මොකක් හරි බැංක් එකේ නමක් දාලා ස්ලෑෂ් දාලා අයිතිකරුගේ නම. right. ඒවා තමයි මාජින් කියන්නේ. හරි. එතකොට ඔයාලට මේ පෝර්ට්ෆෝලියෝ එකෙන් ඔයාලට ඇඩිෂනල් තව 50% හම්බ වෙනවා. ඒක යූස් කරලා ඔයාලට තව ෂෙයාර්ස් කිහිපයක් ගන්න පුළුවන්. right. දැන් මේ ඉනිෂියල් අවස්ථාව. තේරුණාද? මම හිතන මේක තේරෙන්නේ නැති කියලා. right. කරන්නේ පෝර්ට්ෆෝලියෝ ටෝටල් වැලියු එකෙන් 50%. එහෙම තමයි දෙන්නේ. එතකොට මේ මාජින් පර්සන්ටේජ් එක කියන්නේ වේටේජ් එක කියන්නේ ඒ මාජින් ප්‍රොවයිඩර් හදාගත්ත එක. ඒක මාජින් ප්‍රොවයිඩර් මත වෙනස් වෙනවා. ඒගොල්ලෝගේ රිස්ක් කන්ට්‍රෝල් බෝඩ් එක හරි ඒගොල්ලෝ තමයි මේකට දෙන්නේ. right. දැන් සමහර ෆන්ඩමෙන්ටලි සවුන්ඩ්ස් උනත් ලික්විඩිටි එක අඩු නම් right. ලික්විඩිටි එක කියන්නේ මේගොල්ලෝ මේක කස්ටඩි එකක් විදිහට ගන්නවා නම් සිකියුරිටි එකක් විදිහට ගන්නවා නම් මේගොල්ලොන්ට මේක මාකට් එකේ සෙල් කරගන්න පුළුවන් වෙන්න ඕන. right. දැන් අපි ගත්තොත් එහෙම ඔය කාසන්ස් ගෲප් එක. ඒ වගේ ෆන්ඩමෙන්ටල් ප්‍රශ්නයක් නෑ. නමුත් ඒවට දෙන පර්සන්ටේජ් එක හරි අඩුයි. right. සමහර ඒවා තියෙන කම්පනීස් ඒවට මාජින් පොඩ්ඩක්වත් දෙන්නේ නෑ. ඒ කියන්නේ හරිම රිස්කි ෂෙයාර්ස් ඔය CIFL එහෙම නැත්නම් බ්ලූ ඩයමන්ඩ් වගේ ඒවට බලන්න මාජින් එහෙම දෙන්නේ නැහැ. right. ඒවට 0. සමහර කම්පනීස් තියෙනවා ඒගොල්ලොන්ගේ ගෲප් එකේව ගන්න බෑ. right. HNB වලින් මාජින් ගත්තොත් HNB ෂෙයාර්ස් ගන්න බෑ. right. සම්පත් ගත්තොත් සම්පත් ෂෙයාර්ස් ගන්න බෑ. right. සෙලාන් ගත්තොත් සෙලාන් එකේ තියෙන LOLC ෂෙයාර්ස් එහෙම ගන්න බෑ. ගෲප් එකේ. අන්න ඒ වගේ කන්ඩිෂන් තියෙනවා. එතකොට ඒවත් එකයි තමයි මේ මාජින් එක හැදෙන්නේ ඒ වගේ වේට් එකත් එක්ක. right. ඊට පස්සේ දැන් අපි හිතන්නකො දැන් මෙයා මේ පෝර්ට්ෆෝලියෝ දාලා මේ ඔක්කොම කරලා ඔයා මේක මාකට් එක දැන් අප් ට්‍රෙන්ඩ් එකේ දැන් මේක පෝර්ට්ෆෝලියෝස් වැඩි වෙලා තියෙනවා. හරි. දැන් අපි හිතමු දැන් 100ට ගත්ත එක 100ටම තියෙනවා. 120 150 15 ගත්ත එක 70ට වගේ ඇවිල්ලා තියෙනවා හිතන්නකො දැන් නිකන් අර මේක වගේ අපේ මොකද සොෆ්ට් ලොජික් හෝල්ඩින් වගේ එකක් කියලා හිතන්නකො. right. දැන් ඕක වැඩි වුණාම දැන් ඔයගොල්ලන්ට ඔයාලට පේනවා දැන් පෝර්ට්ෆෝලියෝ වැලියු එක 22 මිලියන් විතර තව ඇඩිෂනල් 11 මිලියන් විතර ඔටෝමැටිකලිම එනවා. right. දැන් මෙහෙම වුණාම දැන් ප්‍රශ්න කීපයකුත් මෙතන එනවා. හරි. දැන් සමහර අයගේ තියෙනවා සිංගල් ෂෙයා එකක එක්ස්පෝෂර් එක 130ට වඩා වැඩි වෙන්න බෑ කියලා. හරි. දැන් ওই ප්‍රශ්නේ හින්දා තමයි උගක් ඔය එක්ස්පෝ තියාගෙන මාජින් ගත්ත අය right ඕගොල්ලෝ දැකලා තියෙන টপ 20 එකේදී ඒගොල්ලෝ මේ 30% එක එක්සීඩ් වුණ ගමන් එකක් තමයි කරන්න පුළුවන් ඒක සෙල් කරන්න ඕන. right.
සෙල් කරන්න බැයි නම් හොඳ වැලියු ෂෙයා එකක් නම් ඒගොල්ලෝ කරන්නේ ඒ වැඩි වෙච්ච ප්‍රමාණය තව මාජින් account එකට transfer කරනවා. private transfer එකක් විදියට. right? දැන් ඔයගොල්ලෝ බලන්නේ capital trust එකේ එයාලගේ holdings එහෙම කීප තැනකට මාරු වෙලා තියෙනවා. ඒ වගේ ගොඩක් කට්ටිය ඉන්න නම් කියන්න බැරි වුණාට ඒගොල්ලෝ වෙන වෙන margin providers through තමයි ගන්න. එතකොට මේ 30% වැඩි වුණත් right එයාලගේ holding එකට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. right? right දැන් එතකොට මෙහෙම වැඩි වුණාම ප්‍රශ්න අවුලක් නැහැ. ඔයගොල්ලෝ පේනවා ඉතින් මේක වැඩි වෙන්න portfolio එක වැඩි වෙන්න margin exposure එකත් වැඩි වෙනවා. margin exposure කියන්නේ margin facility එකත් වැඩි වෙනවා. right? දැන් මෙතෙන්දි තමයි හිර වෙන්නේ. right? දැන් මෙතෙන්දි හිර වෙන්නේ කියන්නේ දැන් මේ margin provider තේරෙනවා right මේක දැන් මේක ගොඩක් appreciate වෙලා වැඩි right appreciate වෙලා වැඩි දැන් මේවා පොඩ්ඩක් risky level එක තියෙන කියලා තේරුණාද right risky level එක තියෙන කියලා මේ 50 ඉඳන් 70 වෙච්ච ගිය එකට ඒගොල්ලෝ කියන මේකේ percentage එක අඩු කරනවා right 75 කරනවා සමහර ඒවා ගොඩක් appreciate වුණා මේකේ percentage මට අපිට 100 දෙන්න බෑ මේකේ දැන් 90 දෙන්න right එහෙම කරලා තියෙනවා right එහෙම කරනවා මොකද ඒක ගොඩක් ගියපුවාම ඒක රිස්කි නේ රයිට් එතකොට මාජින් percentage එක අඩු කරනවා හරි දැන් ඒකේ ලස්සන වැඩේ දැන් එහෙම වුණාම මේක දැන් උඩට ගිය එක අඩු වෙන්න පටන් ගත්තා කියලා හිතන්නකෝ දැන් 70 එක 40 වුණාම රයිට් එතකොට මේවා ලොකු ප්‍රමාණයකින් අඩු වෙනවා රයිට් දැන් අර 2 මිලියන් තිබ්බ එක රයිට් 19 මිලියන් එකට අඩු වෙනවා රයිට් 100% margin තිබ්බ ඒවා ඒක එතනත් හිට් එකක් වෙනවා අනිත් පැත්තට right සමහර ඒවා 100 නේ ඒක 75% right එතකොට මේ ගානට right portfolio margin portfolio එකෙන් 50% විදිහට තමයි ඔයාට හම්බෙන්නේ right එතකොට ඔයා මේ slide එකේ right මේ additional හම්බෙච්ච 11 million වලට right තව මොනවා හරි අරන් තිබ්බනම් right market එක අනිත් පැත්තට correction එකකට එන වෙලාවට right hit වෙනවා right මොකද ඒක ටක් ගාලා අඩු වෙනවා මේ ඒක 8.8 විදියට අඩු වෙනවා 11 මිලියන් තිබ්බ එක 8.8 වලට අඩු වෙනවා තේරුණාද ඒ කියන්නේ කවදාවත් ඔයාට 50% තිබ්බට මේ 50% එක හැම වෙලෙම යූස් කරන්න එපා right මම හැමදාම කියලා තියෙන්නේ ඒක 40% maximum තියාගන්න right එතකොට මේ වගේ ට්‍රෙන්ඩ් එකක් ආපුවාම ලොකු හිකප් එකක් ආපුවාම ඔයාට මැනේජ් කරගන්න පුළුවන්. දැන් එහෙම නොකරන කට්ටිය හින්දා තමයි දැන් මේ ප්‍රශ්නේ අද වුණත් ඔය ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ. දැන් හෙට වෙනකොට තව කට්ටියට මාජින් හිට් වෙයි. right? දැන් ඒක එතකොට හරියට ඩිසිප්ලින් එක වැඩ කරන අයටත් ප්‍රශ්නයක් එතකොට. right? එතකොට ඒක අපිට දැන් පුළුවන් නම් අපිට ඉතින් මාජින් ප්‍රොවයිඩර්ත් එක්ක කතා කරලා පොඩ්ඩක් කල් ගන්න වෙනවා. right? අපි මේක සෙටල් කරන්නම් මේක පොඩ්ඩක් අප් වෙනකන් ඉන්න කියලා. අන්න ඒ වගේ. right? ඒකත් එක හේතුව මේ වීඩියෝ එක කරන්න මේ අවබෝධය දෙන්න. right? දැන් මොකද මේක ඩවුන් වුණාම right ඩවුන් වුණාමත් අර ස්නෝබෝල් එකකින් ගියේ වගේම තමයි ඩවුන් වෙනකොටත් ලොකු percentage එකකින් බයින් පවර් එක අඩු වෙගෙන එනවා right තේරුණාද ඒකයි ඉතින් මාජින් යූස් කරනවා නම් ප්‍රධාන වශයෙන් රූල්ස් කීපයක් තියෙනවා right එකක් තමයි අප් ට්‍රෙන්ඩ් එක විතරක් මාජින් ෆැසිලිටි එක යූස් කරන්න right ඩවුන් ට්‍රෙන්ඩ් එක ගන්න නම් මම නම් කියන්නේ පර්සනල් මනි දාන්න මාජින් එක දාන්න එපා මොකද මාජින් එක කියන්නේ දැන් ඔයා හිතන්න ඩවුන් ට්‍රෙන්ඩ් එකේ මාජින් එක දාලා ගත්තොත් පහුවදාට ආය ඩවුන් වුණොත් එහෙම අර ගත්ත ගාන ආය අඩු වෙනවා තේරුණාද මාජින් ෆැසිලිටි එක යූස් කරන අප් ට්‍රෙන්ඩ් එක right ස්ටැග්නේට් වෙන මාකට් එකෙත් මාජින් එක දාලා ඒ බෙනිෆිට් එක ගන්න බෑ මොකද ඔයා මාජින් එකේ ඉන්ට්‍රස්ට් එක පේ කරන්නත් ඕන right ඒක පේ කරන්නත් ඕන මේක අඩු වුණොත් එහෙම ඒ ලොස් එක දරා ගන්නත් ඕන right ඒක හරි රිස්කි මෙතඩ් එකක් අනිත් එක තමයි exposure එක අඩු කරන reduce the exposure when the stock appreciate too much right අපි හිතන්නකෝ දැන් soft logic life එක ගන්නකෝ soft logic එක මම 30 වීඩියෝ එක කරේ. ඕක 200 විතර ගියා. right 200 වල හිර වෙච්ච කට්ටිය ඉන්නවද දන්නේ නැහැ. නමුත් ඒ වගේ level එක කරනකොට margin එක ටික ටික අඩු කරන්න ඕන. right මොකද margin provider එක ඕක ටක් ගාලා අඩු කරනවා. right ඔනවල greed වෙන්න එපා. ඔයා අරන් තියෙන borrowed money right borrowed money තව වැඩි කරන්න එපා. borrowed money ගත්තා නම් borrowed money පුළුවන් තරම් ඉක්මනට settle කරන්න බලන්න ඒක ටික ටික අඩු කරලා. right අනිත් එක තමයි always maintain a buffer right මම නම් කියන අනිවාර්යෙන් 40% එකේ තියාගන්න එතකොට මොන shock එක ආවත් ඒක අපිට දරා ගන්න පුළුවන් right හැම වෙලෙම cash buffer එකක් තියාගන්න හරි අනිත් එක tradable shares ගන්න ඕන දැන් trade කරන්න බැරි shares වලින් margin use කළා වැඩක් නැහැනේ right මොකද interest එකකුත් pay කරනවා දැන් trade වෙන්නේ නැති shares හිතන්නකෝ දැන් සමහර ඒවා තියෙනවා හරි solid දැන් මේ දවස්වල banks trade වෙන්නේ නැහැ right bank trade වෙන දවස්වල ඒකට ගත්තට කමක් නැහැ සමහර ඒවා තියෙනවා dividend only දැන් ඔය
ඕසිස් රියැලිටි හරි CSD වගේ ඒ වගේ ට්‍රේඩ් වෙන්න ෂෙයාර්ස් තියෙනවානේ. දැන් ඒ වගේ ඒවට මාජින් දාලා තේරුමක් නැහැ. මොකද ඒවා ට්‍රේඩ් වෙන්නේ නැත්නම් ඔයාලා මෙතන මාජින් එක යූස් කරලා බලන්නේ ඇඩිෂනල් බයින් පවර් එකක් අරගෙන කැපිටල් ගේන් එකක් ගන්න. රයිට්? තේරුණාද? මාජින් යූස් කරලා මේවා අරගෙන වැඩකුත් නැහැ. නිකන් ඩිවිඩන්ඩ් පේ කරන ඒවා අරගෙන වැඩකුත් නැහැ. රයිට්? ඩිවිඩන්ඩ් පේ කරන ඒවා ගන්න ඕන ඔයාගේ පර්සනල් එකකින්. රයිට්? ඒක ලෝන් ටර්ම් තියාගන්න එකක්. ඒක තමයි රිටයර්මන්ට් ෆන්ඩ් එක විදිහට හදාගන්න පෝර්ට්ෆෝලියෝ එකක්. රයිට්? ට්‍රේඩින් පෝර්ට්ෆෝලියෝ එකට ගන්නවා නම් ට්‍රේඩ් කරන්න පුළුවන් ෂෙයාර්ස් ගන්න ඕන. හරි? ඉතින් ওই ටික තමයි මට කියන්න තියෙන්නේ. මං හිතනවා මේක පොඩ්ඩක් අවබෝධයක් ඇති වෙයි කියලා මාජින් යූස් කරන අයටත් රයිට් මාජින් යූස් කරන්න හිතාන ඉන්න අයට. හරි? මේක අර දෙපැත්ත කැපෙන පීයක් වගේ. රයිට්? ඒක හොඳට යූස් කරොත් ලොකු ගේන් එකක් ගන්න පුළුවන්. අනිත් එක මේ ලෝ ඉන්ට්‍රස්ට් එකේ ඔයාට ලෙවරේජ් එක ගන්න පුළුවන් නම් හොඳයි. රයිට්? මමත් එන්කරේජ් කරන මාජින් වලට යන්න යම් එක්ස්පීරියන්ස් එකක් ගත්තට පස්සේ මාකට් එකේ. රයිට්? අඩුව ගානේ මේ වගේ කරෙක්ෂන් දෙක තුනක්වත් ඇඟට දැනුවට පස්සේ රයිට් ඊට පස්සේ යන්න එතකොට ඔයාලට තේරෙනවා කොහොමද මේක යූස් කරන්න කියන එක. හරි. right thank you very much.